ඔයාගේ එකට දැන් DP එකක් දානවා කිව්වනේ, ඔයා දැන් දාන්න. මොකද්ද? ඔයාගේ චැනල් එකට. අර චැනල් එකට දානවා කිව්වා. මේකටත් ඒ චැනල් එකට නෙමෙයි මං කියන්නේ, මේ චැනල් එකට. දාන්න ඕනේ. 23ක් ඉන්න ස්ක්‍රීන් එක ඩබල් ටච් කරන්න ළමයි. අවසාන පාර ඉතින් කියන්නේ, ආයේ කියන්නේ. යන අයට යන්න. එන්න. අපිටත් දාන්න ඉතින් ලෝ. කවි. ඕවා හොඳයි කියලා හිතන්නකෝ නේද සුදු. 22ක් ඉන්න ස්ක්‍රීන් එක ඩබල් ටච් කරන්න බබාලා. නෑ නෑ බං, උඹලා අවුස්සන් මේ බොරුවට කිව්වේ. අපිට ඔය ඔන්න ඔය ෆොටෝ එක ගහන්නවත් වෙලාවක් උන්නේ නෑ. අපේ ගෙදර මිනිස්සු ඉන්නවා. නැද්ද සුදු? ෆොටෝ එකක් ගහගන්න. උඹලාට ජෝගිද? මිදුලට ගිහිල්ලා. ජෝගිද? ජෝගිද? ජෝගිද ඈ? අක්කි බෙහෙත් බිව්වද? අනේ බෙහෙත් ගත්තේ නෑ ශාලි. අක්කි බෙහෙත් ගත්තේ නෑ. බෙහෙත් බොන්න හොඳ නෑ අනේ මට. ඇලර්ජික් බෙහෙත්. ලයික් කරන්න අනේ 17ක් ඉන්නවා ලයික් කරන්න. අඩෝ පැයක් ඉඳලා ලයික් 31යි බං තියෙන්නේ, එහෙනම් අවුල් බං. ඔහොම වෙනකොට. 17ක් ඉන්නවා ලයික් කරන්න අනේ. අපිට දැම්මොත් අපිත් දානවා. දාන ඒවා තමයි ඔන්න ඔය DP එහෙම දාලා තියෙන්නේ. වෙන දාන්න ඒවා නෑ බං. ශාලි කාලා හැම නිකන්. 31ක් ඉන්නවා නේ ලයික් කරන්නකෝ. ඒ අලුත් චැනල් එකක් හදනවා ඈ. හදලා තියෙන්නේ. තාම එළියට දැම්මේ නෑ. සකරෆයිස් කරලා සබ් එකක් දියන් ඈ. ඕ මේ ශාලි. ලයික් කරන්න ලයික් කරන්න 23ක් ඉන්නවනේ. ගෙදර මිනිස්සු ඉන්නවා කියලා අපි රටට හදන්නේ තොපි නෑ නෑ පිස්සුද බං සිරාවට. තාත්තා ඉන්නවා. Hi, good morning සංකතේ. Fatima good morning. අනේ ෆාතිමා ඉතින් මොකද වෙන්නේ? ෆාතිමා හරි හොඳයි අනේ ඉස්සර ඉඳන් ආවා එක දිගටම. දිගටම චුට්ටක් ඔන් කරලා චුට්ටක් ඔෆ් කරන්නම් ඈ ටක් ගාලා. චුට්ටක්වත් ඕනේ නෑ. නෑ ඔය ශාලිට මගේ මූණ බලන්න ඕනලු ඒකයි. ශාලි ඔය DP ඉන්නේ යා. Good morning Fatima, good morning. සඳ කෙලුම් හායි සඳ කෙලුම්. සඳ කෙලුම් මායා දුන්න. මොකද වෙන්නේ සඳ කෙලුම් මායා දුන්න? ඔයාගේ දුන්න මායාවක්ද? මායාවි යාවි මා හැර යාවි ආදරේ නොහඳුනන ඔබ යාවි. රන් මුතු මට නෑ වටසලු මට නෑ. මගේ ලෝකෙ ඔබ පැතු දේවල් නෑ. එන මුළු වාලේ හදවත උතුරා ගලන තරමට පෙම් කෙරුවා. ඒ නම Gmail එක කියලාද කියන්නේ? Gmail එක නෙමෙයි හැන්ඩල් එක බබා. ඒ මං යනවා වීඩියෝ ඔන් කරන්න. දන්නේ පියා. ඒ බව නොදැනද මගේ හිත තලලා පෙළලා දැන දැනමද මා මට නැති කෙරුවේ. මං චුට්ටක් කැමරා ඔන් කරන්න. ඇයි ඒ? මොකද කැමරා ඔන් කරන්නේ? චුට්ටක්. කෝ බං බඩා ටවුන් ගියා බං. ඔන් කරන්න ඉතින්..